මෙයා ළඟ ඔයාලගේ ජීවිතේ ඔයාගේ ආදරණීයම චරිතය වෙලා ඉන්නේ ඔයාගේ ආදරණීය ගෙදර බුදු අම්මා නේද? ඉතින් ඒ අම්මව ජීවිතේ ඔයාගේ තියෙන කල් ආදරණීය ලෙස රැකගන්න උත්සාහ කරන්න. මොකද ඔයා අම්මට ආදරේ නම් මේ ලෝකේ එක දවසක් අම්මවරුන්ගේ දිනය කියලා ලියන්න අවශ්‍යතාවයක් නෑ. අම්මට ආදරේ නම් ඔයා ජීවිත කාලෙම ඔයාගේ අම්මා මල වගේ රැකගන්න උත්සාහ කරන්න. ඔයාට හැමදාමත් ඔයාගේ අම්මා වෙනුවෙන් ජීවිතේ කැප කරන්න පුළුවන් නම් අන්න ඒක තමයි අම්මවරුන්ගේ දිනයට ඔයා දෙන උතුම්ම තෑග්ග. කවදාවත් ඔයාගේ අම්මා බහලු නිවාසයකට දක්වන්න උත්සාහ කරන්න එපා. ඔයාගේ අම්මා ඔයාගේ පණටත් වඩා ආදරණීය ලෙස රැක බලා ගන්න උත්සාහ කරන්න. ගෙදර පුතුන් අම්මා කියන නාමයට ඔයා ගරු කරලා ආදරය කරන්න උත්සාහ කරන්න. ජීවිතේ කවදාවත් වරදින්නේ නෑ ඔයාට. ඔයාගේ අම්මට මූලික තැන දීලා ආදරණීය ලෙස ජීවත් වෙන්න උත්සාහ කරන්න. එතකොටයි ඔයාට ඔයාගේ ජීවිතේ සතුටින් ගෙවන්න පුළුවන් වෙන්නේ. ආදරේ හැමදාමත් ජය.